මම යකා කරගන්න තෝ බෑ වන්ට එළියට. උඹ කවුද මට එළියට බෑපන් කියන්න? මේ සරා නිකන් බොරු චණ්ඩියෙක් වෙන්නේ නැතුව පැත්තකට වෙලා ඉඳන් බං. බොරු චණ්ඩියෙක්? බොරු චණ්ඩියෙක්. ඈ ඈ පොල්ලෝ ඔය නවත්තපන් නවත්තපන් වැඩ කිව්වම මම වැරද්දක් කරගන්න උඹටම. හරි? මොකද මගේ පොල්ලෙලි වලට ගෙන දීපු එක? ආ ඔය කියපන් නැත්තම් මෙතනම බහනවා. මමයි ගෙන තිබ්බේ. වරේ මාව මරපන්. දැනගෙන මම කුසුම් සිරි නෙවෙයි. මම බින්දු සිරි. දෙලිජ්ජ වෙල බින්දු සිරි. උඹට මට අත තියන්න බෑ පුතේ. ඈ? වරෙන්. වරෙන්. මම අංගම්පොර චැම්පියන් දැනගනින්. සරා මේ නිකන් මැරුන් නොකා පලයන් බං. බලන්න. කවුද මරන්නේ? තෝද නැත්තම් මූද? වරෙන්. ආ. මම සද්දන්ත කුලයේ ඇත්තු බිම දාපු එකෙක්. උඹ මොකෙද්ද යකෝ මට? උඹ මට ලෙලි පුට්ටෙක් විතරයි. වරෙන්. ආ. පොඩ පොඩ දන්නේ නැද්ද? ඩාම් වෙනවා ඩූම් වෙනවා. මචං මචං ඉවරද වගේ අංගා? ඉවර. තෝ තෙලිච්ච වෙලා බින්දු සිරියා නම් මං කරඬු තැන්නේ සරා බොල. තෝ මං ගැන දන්නේ නෑ නේ. දන්නේ නැත්නම් අයියාගෙන් ගිහලා අහපන් සරා කවුද කියලා. හරි හොඳට මතක තියාගන්න. දැන් බල්ලෝ බැඳලා දාපන්. හරිද? නැත්නම් මේ බල්ලන්ගේ කෑම කුක්කන්ටත් කන්න වෙනවා. දැන් බලන්න මහලොකු මල්ලෝ පොර සූර්යා වරන් ගිහිල්ලා අර තැලිච්ච තැන් වලට තෙල් ටිකක් ගන්න. බින්දු සිරි! යන්නම්. අඩෝ උඹ නායට ගහලා පොළව වැරද්ද ගත්තා කියලා හිතාගන්නේ. උඹ වැරදි මිනිහත් එක්ක යැප්පුනේ. දැනගනින්. මං ආයෙ එනවා. මං ආයෙ එනවා. මතක තියාගනින් මම කුසුම් සිරි නෙවෙයි බින්දු සිරි. මොකද්ද කියන්නේ? මං දැන් යනවා. ගිහිල්ලා ආපහු එනවා..